නොදුටු ලොවේ අලුත් තොරතුරු ගෙනෙන හොට් නිවුස් ලංකාව වෙත මේ තැන් ලැබුණු විශේෂ පුවත ඕමාර් අල් බෂීර්ගේ ඒකාධිපති පාලනයෙන් මිදී ප්‍රජාතන්ත්‍රවාදයට පිවිසීමට තත්කරන සූඩානයේ සිවිල් අන්තර්වාර රජයේ නිලධාරීන් එරට හමුදා කණ්ඩායමක් විසින් රඳවා තබාගෙන සිටින බවට වාර්තා වෙයි සූඩාන තොරතුරු අමාත්‍යවරයා ප්‍රකාශ කළේ අගමැති අබ්දුල්ලා හැම්ඩොක් ඇතුළු පිරිසක් මෙලෙස නිවාස අඩස්සියට ගෙන ඇත්තේ හමුදා කුමන්ත්‍රණයට සහය නොදැක්වීම නිසා බවයි විප්ලවය රැක ගැනීමට වීදි බසින්නේයි ඔහු ඊට පෙර සූඩාන ජනතාවගෙන් ඉල්ලීමක්ද කළේය ඕමාර් අල් බෂීර්ගේ පාලනය පෙරලා දැමීමෙන් පසු එරට හමුදාව සහ සිවිල් ජනතාව අතර බලය බෙදා ගැනීමේ ප්‍රයත්නයක් ක්‍රියාත්මක විය ඊට එරෙහිව පසුගිය මාසයේ පැන නැගුණු හමුදා කුමන්ත්‍රණය සාර්ථක නොවූ අතර ඉන් අනතුරුවයි දැන් නැවතත් හමුදා කණ්ඩායමක් එරට පාලනය තමන් අතට ගෙන ඇත්තේ